දුමින්ද සිල්වා මහතා වත්කම් බැරකම් හෙලි නොකළ බවට චෝදනා කරමින් අල්ලස්සෝ දූෂණ චෝදනා විමර්ශන කොමිසම නඩු තුනක් පවරා තිබෙනවා. එහි චෝදනාවන්නේ 2011, 2012 සහ 2013 යන වසරවලට අදාළව වත්කම් බැරකම් ප්‍රකාශ ඉදිරිපත් කරනු මැති බවටයි. ඉදිරිපත් වුණු කරුණු සලකා බැලූ කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරයා මීට අදාළ නඩු ලබන මාස 18 වැනිදා යළි කැඳවීමට තීන්දුව කළා.